මේ මාමෙචරේ පෙන්නන්න පොඩ්ඩක් ඔහේ ඉන්න. හිමින් සැරේ ගන්න අන්න එහෙම. හිමින් අල්ලන් ඉන්න අන්න එහෙම. එහෙම එක දිගට මෙහෙම ගන්න බෑ, හිමීට හිමීට. ලස්සනයි. හිමීට කරකවන්න හිමීට. හිමීට හිමීට. අන්න එහෙම. ඒක නැත්තම් මේ ෆෝකස් වෙන්නෙත් නෑ. ඔන්න ඔහොම හොඳට අල්ලන් ඉන්න. ආ ඔය තියෙන්නේ. හිමින් කරකවන්න හැම පැත්තම පේන්න. බෙයරින් එක 62.01. 62.01. ඒව නම් පේනවද දන්නේ නෑ බලමු. හරි හරි හරි. බ්‍රෂ් ප්ලේට් එක පෙන්නන්න පොඩ්ඩක්. ආ තව මෙහාට මෙහෙම කරකවන්න. අන්න මෙහෙම මෙහෙම මෙහා පැත්ත ඇල කරලා. අන්න හරි. හරි. හරි නේ. හරි. ගවර්නර්ස් නෑ. ගවර්නර්ස් ගලවලා දාලා ස්පීඩ් දෙකක් ගලවලා විතර එනවා. එකක් හරි දැක ඒවා ගලවලා ඇයි ගලවලා නේ සමහර ඒවා නෑ. අඩුයි වගේ පේන්නේ. තිබිලා ගලවලා වගේ පේන්නේ පාර. මේ තිබිලාද නැද්ද දන්නෙත් නෑ. හැබැයි සමහර වෙලාව ඉන්නේ නෑ. මේක ජීලොන්. ජීලොන්. ඔන්න ඕක අල්ලන්න කියවන්න පුළුවන් විදිහට අකුරු. ජීලොන්. කවුරු හරි විනාශ කරපු මෝටරයක්. විනාශ කරලා. ෂටර් විනාශද? ෂටර් එකක් නේද මේක? ෂටර් මෝටර් DC 24. DC 24යි. ජීලොන් මේ තියෙන ක්ලච් කොයිල් එක පැත්ත. ක්ලච් එක. ක්ලච් එක. මේ යට මෙතන ප්ලේට් එක නේ. ප්ලේට් එක මේ කරන්නේ. මේකේ රවුම, මේකේ කාන්දම් කාන්දම් දෙක නෑ නේ. කාන්දම් පළු දෙකම ගලවලා දාලා උර විනාශයක් කරලා තියෙනවා. මේ ඇන වලට කරලා තියෙන හානිය. ඇන වලට කරලා තියෙන හානිය. මේ දිග ඇන මේ කඩලා නවලා දාලා තිබුණේ මේක. මේ ගියර් බොක්ස් එක. හොඳයි නේ, හරි ලස්සන නීට් එකක් තියෙනවා මේකේ. ඔව් ඔන්න එහෙම අල්ලන්න හිමිසරේ කරකවන අන්න හරි. තියෙන ගියර් බොක්ස් එක. ටිකක් තදට කරගෙන මේ ග්‍රීස් එකත් එක්ක නේ. මේ හරි හරි. නොයිස් රිඩක්ෂන් ග්‍රීස් එක තියෙන්නේ. සද්ද අඩු නොයිස් වෙන දාන. Reduction grease. බොහොම ඇලෙන ගතියෙන් හරි හරි හරි. සුළු අල්ලන්න එපා, අල්ලන්න ග්‍රීස් එකක් එපා දැන්. හරි. ලිමිට් බාර් එක ටිකක් දිගයි වෙන ඒවාට වඩා. ඔව් අත ගන්න. හරි. ලිමිට් බාර් එක ගොඩක් දිගයි. හරි. දිගෙන් වැඩි මේ ලිමිට් බොක්ස් එක දිග වැඩි සාමාන්‍ය ෂටර් එකට වඩා. හරි. සාමාන්‍ය ෂටර් එක මේ පොඩි මේ පේනවනේ. ආ හරි හරි. මේ බොහොම පොඩි. හරි. පොඩි මේක ගොඩක් විශාලයි. මේක දිගයි. නේ? ඉතාම විශාලයි. හරි. ඒකත් හරි. විශේෂයි ටිකක්. හරි. එතකොට මේ පැත්ත සාමාන්‍ය ගත්තා ටිකක් නේ හයි ස්පීඩ් මං හිතන්නේ දොර ඇරෙනවා මේකේ. ආ, ඔව් හරි. ඉන්න ලස්සනයි ඒ ෂොට් එක. හරි. හරි නේ. හරි නේද එහෙනම්? මෙච්චරයි නේ. මේ තියෙන්නේ මේ කන්ට්‍රෝල් බොක්ස් එක. ඒකේ කන්ට්‍රෝල් බොක්ස් එක ඉන්නවා. හරි පොඩ්ඩක්. 800 kg නේ. ඔව් ස්ටොප් ඩවුන් බටන් තුන තියෙනවා. කිලෝ 800. කොහොමද අල්ලන් ආ හරි. මේ තියෙන්නේ බැටරි නෑ නැහැ මේකේ. බැටරි බෑකප් එකක් තියෙන්න ඕන එකක්. බැටරි දෙකක් වගේ එනවා සාමාන්‍ය 24ට ට්‍රාන්ස්ෆෝමර් එකෙන් දුවන්න පුළුවන්. ට්‍රාන්ස්ෆෝමර් එකෙන් දුවන්නේ. සර්කිට් බෝඩ් එක නේ. එහෙම වෙන්න කිට්ටු කරලා ගමු. මෙතන මෝටරේ පෝට් එක. මෝටර් පෝට් එක. ලිමිට් වයර් තුන මෙතනට එන්න ඕනේ. මෙන්න මේ ලිමිට් වයර් තුන මෙතනට දෙකයි, එන්න ඕනේ. මෝටරේ වයර් දෙකයි එන්නේ නේ. දෙකයි මෙන්න මේ ක්ලච් වයර් දෙක. ක්ලච් වයර් දෙක මේ එකට තමයි මේ තියෙන මෝටරේ වයර් දෙක. මේ තියෙන මේකනේ මෝටරේ වයර් දෙක. ඔය තියෙන මෝටරේ උඩ යට දෙකට වෙන වෙනම රිලේ දෙකක් තියෙනවා. රිලේ දෙකක් තියෙනවා. තුන්වෙනි එක අමතර තියෙන එක. හරි. ඉවරයි නේද? පොඩ්ඩක් රිපෙයාර් කරලා දෙන්න කවුරු හරි කලින්. හරි. පොඩි පොඩි රිපෙයාර්සුත් කලින් කරලා තියෙනවා. හරි නේ. ට්‍රාන්ස්ෆෝමර් එක. හරි නේද? මොකක්ද? බලා ගන්න පුළුවන් ලේබල් එක. ට්‍රාන්ස්ෆෝමර් ලේබල් එක. පුළුවන් ඈ. ආ හොඳයි හොඳයි. සාමාන්‍ය ඇම්පියර් 8V කියලා ගහලා තියෙනවා. 27 8V. හරි. 8 ඇම්පියර් ද? 8V කියලා ගහලා ඇම්පියර් වෙන්න ඕනේ. මොන හරි. බොහොම කලාතුරකින් මේ වගේ ගැලවෙන්නේ. සාමාන්‍ය DC motor එක ගැලවෙන්නේ නෑ මෙච්චර. හරි අඩුවෙන් හම්බ වෙනවා. DC shutters. ඕනමයි DC motor එක. ක්ලච් ලීවර් එක එන්නෙත් නෑ මේ මොඩල් එකේ. ක්ලච් ලීවර් එකක් එන්නේ නෑ නේ. මේ ලීවර් එක එළියට එන්නේ නෑ, අතට දීලා නෑ. මේ මෙච්චරයි මේ යන මේ හරි පොඩ්ඩයි එච්චරයි තියෙන්නේ. ඔව් මේක අර වෙන ඒවල වගේ නෑ, ෂටර් එකේ වගේ මේ වගේ මේකක් නෑ. මේ වගේ ලීවර් එකක් නෑ. මෙහෙම එකක් නෑ. සාමාන්‍ය ෂටර් එකේ ලීවර් ඒක ජීලොම්ම තමයි. මේකත් ජීලොම්. හරි. නමුත් ඒකේ ඒවා එන්නේ නෑ. හරි නේද එහෙනම්?